පංචායුධ ජාතක කතාව. යටගිය දවස බරණැස් නුවර බ්‍රහ්මදත්ත නම් රජ කෙනෙක් රාජ්‍ය කරන සමයේ අපමහා බෝධිසත්වයන් වහන්සේ එම රජතුමාගේ අගමෙහෙසියගේ කුසෙහි පිළිසිඳ ගත්තා. ඔහුට පංචායුධ කුමාරයා ලෙස නම් තැබුවා. වයසින් වැඩුණු කුමාරයා ශිල්ප ඉගෙනීම සඳහා තක්සලාවට ගියා. එහිදී ඉතා දක්ෂ ලෙස සියලු ශිල්ප හදාරා අවසන් කළ කුමාරයාට දිසාපාමොක් ආචාර්යතුමා ආයුධ පහක් තෑගි දුන්නා. පංචායුධ කුමාරයා එම ආයුධ පහත් රැගෙන නැවත බරණැස් නුවර බලා එන අතරමඟදී විශාල වනාන්තරයක් හමු වුණා. වනාන්තරයට ඇතුළු වන තැන සිටි මිනිසුන් කුමාරයාට අවවාද කළා. පින්වත් කුමාරය, ඔය කැලයට යන්න එපා. එහි සිලේශ ලෝම නම් භයානක යක්ෂයෙක් ඉන්නවා. ඔහු දකින දකින මිනිසුන්ව අල්ලාගෙන කනවා. එහෙත් සිංහයෙකු මෙන් නිර්භීත වූ පංචායුධ කුමාරයා නොබියව කැලයට ඇතුළු වුණා. වනාන්තරය මැදදී තල් කඳක් තරම් උස රකුසු හිසක් ඇති බියකරු සිලේශ ලෝම යක්ෂයා කුමාරයා ඉදිරියට පැමිණියා. එම්බා යක්ෂය, මා ළඟ විෂ පෙවූ ඊතල ඇත. මට ලං නොවෙනු යැයි කියූ කුමාරයා ඊතල වලින් යක්ෂයාට විත්තා. එහෙත් පුදුමයකි. ඒ සියලු ඊතල යක්ෂයාගේ ඇලෙන සුළු ලොම්වල ඇලී ගියා. ඉන්පසු කුමාරයා කඩුවෙන් ගැසුවා. එයද ඇලුනා. හෙල්ලයෙන්ද යගදාවෙන්ද පහර දුන් අතර ඒ සියලු ආයුධ යක්ෂයාගේ ඇඟේ ඇලී ගියා. සියලු ආයුධ අහිමි වූ කුමාරයා මාගේ ආයුධ ඉවරුණාට මගේ ශක්තිය ඉවර නැතැයි සිතා දකුණු අතින් යක්ෂයාට ගැසුවා. එයද ඇලුනා. වම් අතින්ද දෙපයින්ද ගැසුවේය. ඒවා දැලුණා. අවසානයේ හිසින් පහර දුන් අතර හිසද යක්ෂයාගේ ලොම් අතර ඇලී ගියා. දැන් කුමාරයා තැන් පහකින් යක්ෂයාගේ ඇඟේ එල්ලී සිටී. මේ දුටු යක්ෂයා පුදුමයට පත්විය. මේ නම් පුදුම මිනිසෙක්. මරණය පෙනි පෙනී බියක් සැකක් නැතිව ඉන්නවා. මෙවැනි පුරුෂයෙක් මම මීට පෙර දැක නැහැ. එම්බා පුරුෂය, නුඹ මරණයට බිය නොවන්නේ මන්ද? යක්ෂයා ඇසුවා. එවිට පංචායුධ කුමාරයා මෙසේ කීවා. යක්ෂය, ඉපදුණු සත්වයාට මරණය නියතයි. ඉතින් මම කුමට බිය වෙම්ද? අනික මා ළඟ නුඹ නොදන්නා තවත් ආයුධයක් තිබෙනවා. ඒ තමයි මගේ කුස තුළ ඇති වජ්‍රායුධය. නුඹ මාව කෑවොත් එය නුඹේ බඩ පළාගෙන එළියට ඒවි. කුමාරයාගේ තැනට සුදුසු උපායශීලී කතාව නිසා බියටපත් වූ යක්ෂයා කුමාරයාව බිම තැබුවා. නිදහස් වූ බෝධිසත්වයන් වහන්සේ යක්ෂයාට හොඳ නරක කියා දී ඔහුව හොඳ මගට ගෙන වනාන්තරයේ ආරක්ෂකයා ලෙස පත් කළා. පංචායුධ කුමාරයා නැවත තම රට බලා ගොස් දැහැමින් රාජ්‍යය පාලනය කළා. තමන් සතු සියල්ල අහිමි වෙද්දී පවා බියෙන් තොරව නුවණින් විමසා කටයුතු කරන්නා ජීවිතය ජය ගන්නා බව මෙම කතාවෙන් අප වෙත දෙන පණිවුඩයයි..